හොයි තට්ටයා පලයන් එහාට. තට්ටයා? තට්ටේ ඇඹලයි සීයා. අයින් යන් පාරෙන්. ඔන්න ලොකු අයියාගේ තට්ටේ මොකද්ද වැනිලා. තට්ටේ පලනවා උඹේ. ඈ උඹ තාම මෙතනද? මොකද බං දූලි අවුස්සන්නේ? ආ තොගේ බිත්තර ඔළුව පලනවා මම අද. පුටා. අයියේ රෙදි ගැලවෙන්න නම් ගහන්න ඔට්ටු නෑ. අඩෝ හිතලා නෙමෙයි ගැහුවේ. බුදු අම්බෝ මම යනවා එහා පාරෙන්. අයියා පොඩ්ඩක් ජොනිත් වගේ. අඩෝ මල්ලි උඹ යනවද මේ පාරෙන් පලයන්. කවුද යකෝ ගෙදර මීයාට ගැහුවේ? හුයා. තව පොඩ්ඩෙන් කනවා 62. උඹ නිකන් පාම්බු දරස් වසන් වගේනේ. ඈට උල්ලෝ නම් ඊසි බං. බොකක් සෙට් වෙලා තියෙන යන්න තැනක් නෑනේ. තව පොඩ්ඩෙන් බොක යනවා මෙතන. අඩෝ මල්ලි මේ ළඟ ලැට් එකක් නැද්ද බං? මොකෙද්ද බං උඹ? දන්නේ නැත්තම් කියහන් මං හොයාගන්නම්. අඩෝ පිටේ උන්ට මේ කෙරෙන්න දෙන්නේ නෑ යකෝ මම ඉන්නකම් කපනවා තෝ. කනවා තෝ තොට මං ආයි කියන්නේ නෑ මේ වගේ අවස්ථාවල වද දෙන්න එපා. උඹ මට කියන්න පිටගම්කාරයෝ ඇවිල්ලා මේ කිරිලා යනකම් බලාගෙන ඉන්න කියලාද? එව්වා ඉතින් හඳේ තමා. බහැපන් පල්ලෙහාට. උකා මෙයා මාර බඩුවනේ මීන් ගහනවා. ටෝක් විතරයිනේ කරේ. සද්ද දාලා අහු වෙන්න එපා. ගහන බලගෙන.